මොකද මේ අප්පුහාමිලා අපේ මේකගේ කකුල හොයන්නත් බෑ, ස්ටෑන්ඩ් එක හොයන්නත් බෑ. මොකද? සාජන්, මට මේ මිනිහා ඕනේ නෑ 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 නෑමයි. I can't continue my life with this man. මගේ මේ තරුණ ජීවිතේ මේ මිනිහට කැප කරන්න බෑ තව. කැප කරන්න තව ඉතුරු වෙලා තියෙනවද? ඔව්. හරි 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 හරි. ලාලාහාමි, මේ ගෑණිට ඩිවෝස් එකක්ද මොකද්ද කරන්න ඕනේ කියලා එක්කන් එන්න ඕනේ කිව්වා. ඉතින් මං එක්කන් ආවා. ඩිවෝස් ඩිවෝස්. අනේ රාලාමි, ඔය ඩිවෝස් එක කළාට පස්සේ රාලාමි මං කොහොමද රාලාමි ගමේ මිනිස්සුන්ට මූණ දෙන්නේ රාලාමි? ආ, ඕකට ගහන්න එපා ඉලෑට වැටේ. හරි හරි හරි. ඩිවෝස් වෙන්න ඕන. මෙහෙම ජීවත් වෙලා බෑ. අදම ඩිවෝස් වෙන්න ඕන. මොකද හෙට වෙනකන් තොපි ඉඳීද දන්නේ නෑනේ. දැන් ගිහිල්ලා පැමිණිල්ල දාලා අදම ඩිවෝස් වෙලා. හොඳ කෙල්ලෙක් හොයලා, හොඳ කොල්ලෙක් හොයලා හොඳ පවුලක් වෙන්න ඕන. ඊළඟ ආත්මේ. හොඳයි. මේ නංගිට උදව් කරන්න. මේ නංගිට උදව් කරන්න. එක්කයි යන්න. උඹට. අරයි යන්න. ඒකට වඩා හොඳයි මේක. ඌට මොකද වුනේ? නංගි මං අර වාත බෝට්ටුව ඩිවෝස් කළා චුටුස් ගාලා එන්නම්. මෙන්න මේ. නංගි. ලාලා මාත් එනවා.